සඳ ජුවන් මේලා අපේ අත්වන වතාවටත් ඔබට සාඩම්බරයෙන් ආඩම්බරයෙන් නොමිලේ මෙවරත් ප්‍රසංගයක අඩුපාඩු නැති රැයක් ගත කරන්නට ඔබත් එක්කත්වල් බැඳගන්නවා. අපට අනුග්‍රහක බෞදුන් ලබා දුන්නෝ යෝධ අනුග්‍රහය අමතක කරන්නට බැහැ. එතුමල්ලගේ යෝධ ශක්තිය අරගෙනයි මේ සඳුරු ප්‍රසංගය හත්වන වතාවටත් ඔබේ පුරවරයට ජය සමුරුගම ක්‍රීඩාංගණයේ සිට අපට තිළිණ කරන්නට හැකියාව ලැබෙන්නේ. ප්‍රසංග සාර්ථක කරගන්නට මේ සම්භාවනීය නෝනාවරු මහතුරු ලබා දෙන යෝධ අනුග්‍රහය වන්නට මේ ප්‍රසංගය වසර 7ක් අපි අකණ්ඩව නොමිලේම ඔබට ඉදිරිපත් කරන්නට ප්‍රධාන සංවිධායකවරයා රුවන් ප්‍රධාන අපේ ආදරණීය සංවිධායක මඩුල්ලට හැකියාව ලැබුණා. ප්‍රසංග සාර්ථක කරවන්නට අපට වෙළඳ ව්‍යාපාරික එම් ඒ බර්නාඩ් මහතා ගරු මැතිනිය තමරා වයලට් ගරු මෑණියන් පියාණන් එකතු ලබා දුන්නෝ යෝධ හය රුවන්ට ශක්තියක්ම වූවා හත්වන වතාවටත් ප්‍රසංගය ආදරෙන් තිළිණ කරන්නට සම අනුග්‍රහය එකතු කරන්නට දේශ ශක්තියේ අනුස්ක නිශ්ශංක මහතා ලබා දුන්නෝ අනුග්‍රහය සහයෝගය අපි තාමත්ම ආදරයෙන් ගෞරවයෙන් සිහිපත් කරනවා. මේ දෙවන්ත වේදිකාව පළවෙනි වතාවට ඔබේ පුරවර මේ වේදිකා ක්‍රීඩාංගණයට කැඳවා එන්නට අපට අනුග්‍රහය එකතු කර දුන්නෝ වෙළඳ ව්‍යාපාරික මයිකල් ගමගේ මහත්මයාට අපි ස්තුතිවන්ත වෙනවා. ඉතාමත්ම ලයන්විත ප්‍රසංගයක් ඉදිරියට අරගෙන යන්නට මේ දෙවන්ත වේදිකාව ඉදිකරන්නට ඔබතුමා ලබා දුන්නෝ අනුග්‍රහයට ඔබතුමාට ස්තුතිවන්ත වෙනවා. චතුරංග ප්‍රධාන රංගීනා කැඳවා එන්නට සඳුරු ලස්සන නර්තන බාලිකාවියන් කැඳවා එන්නට වෙළඳ ව්‍යාපාරික ලස්සන්ත ප්‍රනාන්ත මහතා ලබා දුන්නෝ අනුග්‍රහය අපි අමතක කරන්නේ නැහැ. ඔබතුමාට ස්තුතිවන්ත වෙනවා. වගේම ශ්‍රී ලාංකීය ප්‍රසංග ඉතිහාසය සජීවීකරණ රූප රචනා හරහා රූප කරලිය හරහා අලුත්ම තැනකට අරගෙන ගිය ගම්පා මිනිස්සන්ත ගංගා වීඩියෝ ආයතනය අද කැඳවා එන්නට අපට අයිස්මෑන් ටෙක්නොලොජි ආයතනය ගරු අධිපති ජෝ ඩිල්සන් මහතා ලබා දුන් අනුග්‍රහය අපි ඉතාමත්ම ආදරෙන් සිහිපත් කරවනවා. ඔබතුමා ස්තුතිවන්ත වෙනවා. වගේම ලස්සන මල්ලි සංදර්ශන වෙනුවෙන් හිට ප්‍රාදේශීය සභා මන්ත්‍රී චමින්ද සිල්වා මහතා ලබා දුන්නෝ අනුග්‍රහය හිට ප්‍රාදේශීය සභා මන්ත්‍රී සරත් ගුණසේකර මහතුමා ලබා දුන්නෝ අනුග්‍රහය අපි ඉතා ආදරෙන් මතක් කරවනවා. වගේම අදත් රුවන්ග ප්‍රසංගයට පැමිණෙන සියලුම සම්භාවනීය අමුත්තන්ට කලාකරුවන්ට ප්‍රසංගයේ සංවිධානය කටයුතු කරන සියල්ල වෙනුවෙන් රාත්‍රී ආහාර පාන වෙනදාටත් කලින් මෙවර සංවිධානය මණ්ඩල අපට එකතු කළා. ඒ සඳහා අපට සුවිශේෂී සහයෝගය ලබා දෙන එම් ඒ චාලට් විනේප්‍රීඩා මැතිනියට අප ස්තුතිවන්ත වෙනවා. ගිය අවුරුද්දේ වගේම මේ අවුරුද්දේ අපට මේකේ රසම රස ආහාරය සියලු කලාකරුවන් භුක්ති විඳින බව ඉතා සතුටින් මතක් කරන්නට කැමතියි. ප්‍රසංග පිටිය අද සැනකෙළ සිරි අසිරි අරගෙන තිබෙනවා. වගේම ප්‍රසංගය මේ පළාතේ අතිසාර්ථකම ප්‍රසංගය බවට පරිවර්තනය වී තිබෙනවා. ඒ සඳහා විදුලි ආලෝකකරණ වෙනුවෙන් සමන්ත මෝඩ සදිපති සමන්ත ලියනගේ මහතා වගේම අපට ගමට ආඩම්බරය ශ්‍රී ලංකීය ක්‍රිකට් වංශ කතාවට අපෙන් හමු පළාතට ගෞරවය ගෙනෙන සුපිරි ක්‍රිකට් තරුව ධාමික ප්‍රසාද් මැතිතුමන් එකතුව මේ ක්‍රීඩාංගණය ආලෝකමත් කරන්නට අපට සුවිශේෂී දායකත්වයක් ලබා දුන්නා. ඔබතුමාලට අප ස්තුතිවන්ත වෙනවා මේ දෙවන්ත වේදිකාවේ සිට ලබා දුන්නා වූ සහයෝගය පිළිබඳව. වගේම ප්‍රසංගය සාර්ථක කරවන්නට වෙළඳ ව්‍යාපාරික ලෙස්ලි මහතා වෙළඳ ව්‍යාපාරික ඩැනියෙල් මහතා වගේම බර්වින් ගුරුගේ ධනවර්ධන මැතිතුමන් තිලකවර්ධන ටෙක්ස්ටයිල් ආයතනය ජයල සමීර කේටරින් ආයතනය වැලිගම් පිටිය වෙළඳ ව්‍යාපාරික ප්‍රදීප් මහතා වෙළඳ ව්‍යාපාරික චමින්ද මහතා වෙළඳ ව්‍යාපාරික සංජිත් මහතා වෙළඳ ව්‍යාපාරික දිනේෂ් මහතා ජය සමරුගම වෙළඳ ව්‍යාපාරික ප්‍රියන්ත මහතා වෙළඳ ව්‍යාපාරික පාල මහතා වෙළඳ ව්‍යාපාරික ප්‍රියන්ත මහතා කඳාන වෙළඳ ව්‍යාපාරික වතුරංග මහතා එවැගේම බෙන් ෆුඩ් සදිපති ෂාන් සෙනවිරත්න මහතා අපට මේ කටයුත්ත වෙනුවෙන් සුවිශාල දායකත්වයක් ලබා දුන්නා. ඔබතුමාලට අප ස්තුතිවන්ත වෙනවා. වගේම වෙළඳ ව්‍යාපාරික ෂාන් මහතා වෙළඳ ව්‍යාපාරික එස් ඩී එස් සමන්ත මහතා වෙළඳ ව්‍යාපාරික නිශාන්ත මහතා වෙළඳ ව්‍යාපාරික ගංගා මහතා වෙළඳ ව්‍යාපාරික මහේෂ් මහතා වෙළඳ ව්‍යාපාරික ප්‍රේමසිරි සිල්වා යන මහත්වරු ඔබතුමාලා සියල්ලම අපට යෝධ හයියක් වුණා. ඔබතුමාල සියල්ලම ලබා දුන් අනුග්‍රහය අපට යෝධ බල යෝධ හයියක් වුණා.
හත්වන වතාවටත් මේ සංවිධායක මණ්ඩලයට මේ සාර්ථක ප්‍රසංගය නොමිලේම ඔබට ඉදිරිපත් කරන්නට. එහිඳ සංවිධායක මණ්ඩලයේ ප්‍රසාදය, ගෞරවය, ආදරය, ස්තුතිය ඔබතුමාලා සියලු දෙනාටම අප ප්‍රාර්ථනා කරනවා. ඔබේ වෙළඳ ව්‍යාපාර දියුණු තියුණු වේවායි රුවන්ඇතුළු සංවිධායක මණ්ඩල එක සිටින් ආදරයෙන් ප්‍රාර්ථනා කරනවා. මේ ප්‍රසංගයට ඔබතුමාලා ලබා දුන්නා වූ යෝධ අනුග්‍රහක දායකත්වය පිළිබඳව. වගේම හරිත අපරල්ස් පෞද්ගලික සමාගම කඳාන මේ ආයතනය අපට සුවිශේෂී අනුග්‍රහයක් ලබා දුන්නා. මේ වසරේ මේ ප්‍රසංගය සාර්ථකව ඔබට තිළිණ කරන්නට අප ස්තුතිවන්ත වෙනවා. මේ ආයතනයට වගේම ඔබට ජීවිතය ජය ගන්නට රැකියාවක් සොයන ඔබට ඉහළම වැටුපක් ඇතුව රැකියාවක් ලබා ගන්නට ලබා දෙන සොඳුරුම අවස්ථාව උදා කර දෙනවා. හරිත අපර පෞද්ගලික සමාගම කඳාන ඔබට මාසිකව දිරිදීමනාව, නිෂ්පාදන දිරිදීමනාව, වර්ෂ අවසානයේ විනෝද චාරිකා, වර්ෂ අවසානයේ ප්‍රසාද දීවින ඇතුළු නවාතැන් පහසුකම් සියල්ල සමග ඔබට රැකියාවක් ලබා දෙන්නට හරිත අපරල් ආයතනය සැදී පැහැදී සිටිනවා. ඔබටයි ආරාධනය හරිත අපරල් ආයතනය තුළින්. වගේම ප්‍රසංග සාර්ථක කරන විට රුවන්ට අනුග්‍රහක දායකත්වය ලබා දෙන විට අපට අමතක කරන්නට බෑ පවසෝන් ආයතනය කායවර්ධන ශ්‍රේෂ්ඨයේ වර්තමාන ඔබ පුරවරයට යාපත පවසෝන් ආයතනය අප ලබා දුන්නු යෝධ සහයෝගයත් අපි ඉතාමත්ම ආදරයෙන් ගෞරවයෙන් සිහිපත් කරවනවා. එම ආයතනයේ ගරු අධිපති ගංග මහතා ඇතුළු අපේ සමස්ත හිතවතුන්ට සංවිධායක මඩුල්ලේ ස්තුතිය අපි ඉතා ආදරයෙන් ගෞරවයෙන් තිළිණ කරනවා. වගේම මේ වසරෙත් අඛණ්ඩව හත්වන වතාවටත් ඔබ හමුවන්නට මේ පළාතේ අති සාර්ථකම ප්‍රසංගයේ නිවේදන ශිල්පියා වන්නට මාහට ආරාධනය කළ වගේ මිත්‍රයා රුවන්ට මා ස්තුතිවන්ත වෙනවා. වගේම ශක්ති චිම ආයතනයේ ගරු අධිපති ප්‍රසන්න පීරිස් මහතා මාහට මෙවර අනුග්‍රහක දායකත්වය ලබා දී තිබෙනවා. කායවර්ධන ශ්‍රේෂ්ඨයේදී ශ්‍රී ලංකාවේ නම ලෝකේ රනිල් ලියෝ ආදරණීය කායවර්ධන සූර ප්‍රසන්න පීරිස් මහතාට මා ස්තුතිවන්ත වෙනවා. ශක්ති මායතනය ආදරේ මතක් කරනවා. මේ කටයුත්තද අපට ලබා දෙනා වූ යෝධ සහයෝගය පිළිබඳව හොඳයි. ක්‍රමක්‍රමයෙන් අපේ ක්‍රීඩාංගණයට අහල පහල රසික ඔබ එකතු වන වගේ වේදිකාව ඉදලා බලනකොට අපට හැඟී යනවා. එහිඳම තව වැඩි වේලාවක් නොගෙන පහන් තිදවැටි ආලෝකය ආශිර්වාදයක් කොට සාන්ත චුවන් මේලා මේ පළාතේ අති සාර්ථකම ප්‍රසංගය තවත් මොහොතකින් විවර කරන්නට සියල්ලම සූදානම්. ප්‍රධාන සංවිධායකවරයා රුවන් සම්පත් ඔබට අප ස්තුතිවන්ත වෙනවා. සම්පත් මේ කටයුතු කරන්නට ගමේ හැමෝගෙම ලොකු යෝධහයියක් ලැබුණා. රුවන්ට මා ස්තුතිවන්ත වෙනවා. ප්‍රසංග රසක් දකින පළාතේ අති සාර්ථකම ප්‍රසංග නිර්මාණ කරුවා බවට වර්තමානයේ රුවන් පත්ව තිබෙනවා. ඔහු ප්‍රසංග සංවිධායකවරුන් සමග වම සුහදව කුළුපකුව මිතුරුව ප්‍රසංග නරඹා අධ්‍යක්ෂකම අරගෙන තමගේ ගමට පැමිණෙන රසික ඔබට කිසිදු අසාධාරණයක් නොවන අති සාර්ථකම ප්‍රසංගය ගෙනෙන්නට සියලු උත්සාහයන් ඔහු දරනවා. ඔහුට ආශිර්වාද වෙනවා. වසර දෙකක් නොවේ හත්වන අවුරුද්දටත් අඩුපාඩු නැති අති සාර්ථක උත්සාහන්ත ජුවන් මේලා ගෙනෙන්නට ඔහුගේ ශ්‍රීසේසී කැපවීම උත්සාහය පිළිබඳව ආශිර්වාද වෙනවා. අපට අනුග්‍රහක දායකත්ව ලබා දුන් සෑම සියලුම දෙනාට අප ස්තුතිවන්ත වෙනවා. දේවස්ථානීය වාර්ෂික මංගල්‍යය සමරන්නට අප සමග අත්වල් බැඳගත්තු සියලු ඔබට අපගේ ආදරය ප්‍රණාමය ප්‍රසාදය තිලිනකොට පහන් තිදවැටි ආලෝකමත් කරන්නට අප සූදානම් වෙනවා. පහන් තිදවැටි ආලෝකමත් කරන්නට අප ගෞරවයෙන් ආරාධනය කළ නාගොඩ මිනිසම් පාලන අධිපති ගරු පියතුමන්ගේ ආශිර්වාදය අපට තිබෙනවා. කොළඹ දිස්ත්‍රික් ගරු පාර්ලිමේන්තු මන්ත්‍රී ආර්දමින්ද සිල්වා මැතිතුමන් මේ මොහොතට සම්ප්‍රාප්ත වෙනවා. වගේම ගම්පහ දිස්ත්‍රික් ගරු පාර්ලිමේන්තු මන්ත්‍රී හර්ෂණ රාජකරුණා මැතිතුමන් මේ මොහොතට සම්ප්‍රාප්ත වෙනවා. වසන පලාත් සභාවේ ගරු මන්ත්‍රී අප හිතවත් මෙරිල් පෙරේරා මැතිතුමන් මේ මොහොතට සම්ප්‍රාප්ත වෙනවා. වසන පලාත් සභාවේ ගරු මන්ත්‍රී නිරෝසා අතිකරුණ මැතිනිය අපත් එක්කලා ඉන්නවා. ඔබතුමිය ඉතාමත්ම ගෞරවයෙන් ආදරයෙන් පිළිගනු ලබනවා.
කඳාන පොලිසිය ගරු ස්ථානාධිපතිතුමා වෙනුවෙන් සහෝදර නිලධාරි මහත්වරෝ අද රැසක් එකතු වෙලා ඉන්නවා අලවතුළු මහත්මයා ඇතුළු අපේ ජේෂ්ඨ මහත්වරෝ බොහොමයක් ඉන්නවා ඔබතුමන්ලට අපේ ස්තුතිවන්ත වෙමින් පහන් දෙට වැඩියක් ආලෝකමත් කරන්නට උසස් නිලධාරි මහත්වයෙකුට මයි තාමත්ම ගෞරවයෙන් ආරාධනය කරනවා එවැගේම ප්‍රසංග සාර්ථක කරවන්නට අපට සුවිශාල දායකත්වයක් ලබා දෙන වෙළඳ ව්‍යාපාරික දේශ ශක්තියේ අනුෂ්ක නිස්සංක මැතිතුමනි ඔබතුමාට මා ගෞරවයෙන් ආරාධනය කරනවා එවැගේම වෙළඳ ව්‍යාපාරික එම්.ඒ. බර්නාඩ් මැතිතුමා දයාබර තාත්තා මේ ආදරණීය රුවන්ට යෝධම හයිය ලබා දෙන අනුග්‍රහය මෙවරත් එකතු කරලා තිබෙනවා දයාබර තාත්තේ ආදරයෙන් පහන් දෙට වැඩියක් ආලෝකමත් කරන්නට පුතාගේ මේ සුන්දර ප්‍රසංග වේදිකාවට ආදරයෙන් ආරාධනය කරනවා වගේම ගරු විදේශ කටයුතු කරු අමාත්‍යතුමන්ගේ පෞද්ගලික ලේකම්තුමා අප බලාපොරොත්තු වෙනවා සමීර මනහර මැතිතුමාගේ සම්ප්‍රාප්තිය අප සමග පහන් දෙට වැඩිය ආලෝකමත් කරන්නට ජාල ප්‍රාදේශ සභාවේ ගරු හිටපු මන්ත්‍රී වා හිතවත් චමින්ද මහත්මයාට අපේ හිතවත් චමින්ද සිල්වා ගරු මන්ත්‍රීතුමනි ඔබතුමාටත් මා ගෞරවයෙන් ආරාධනය කරනවා පහන් දෙට වැඩිය ආලෝකමත් කරන්නට ජාල ප්‍රාදේශ සභාවේ හිටපු ගරු මන්ත්‍රී සරත් ගුණසේකර මැතිතුමනි ඔබතුමාටත් පහන් දෙට වැඩිය ආලෝකමත් කරන්නට ඉතාමත්ම ගෞරවයෙන් ආරාධනය ශ්‍රී ලංකා ක්‍රිකට් කණ්ඩායමේ සුපිරි ක්‍රීඩක අපේ පළාතට ගෞරවය ආදරයක් එකතු කරන ධාමික ප්‍රසාද් මැතිතුමනි ඔබතුමාටත් මා ගෞරවයෙන් ආරාධනය කරනවා වෙළඳ ව්‍යාපාරික මයිකල් ගමගේ මැතිතුමනි ඔබතුමාටත් මා ඉතාමත්ම ගෞරවයෙන් ආරාධනය කරනවා පහන් දෙට වැඩිය ආලෝකමත් කරන්නට වෙළඳ ව්‍යාපාරික විජය කුමාර මැතිතුමනි ඔබතුමාටත් අපේ ආරාධනය වෙන් කර තබනවා පහන් දෙට වැඩිය ආලෝකමත් කරන්නට එවැගේම අයිස්මෑන් ටෙක්නොලොජි ආයතනයේ අධිපති ජෝට් ඩෙල්සන් මැතිතුමනි ඔබතුමාටත් එවැගේම මොඩර්න් ඉන්ටර්නැෂනල් සා ඉංජිනේරින් ආයතනයේ ගරු අධිපති රොෂාන් සමරනායක මැතිතුමනි ඔබතුමාටත් එවැගේම අපස්සමක එකතු වෙන ලාවේදී ඩයිසන් පෞද්ගල සමාගමේ අධිපති පාලිත චන්ද්‍රසේකර මැතිතුමනි ඔබතුමාටත් හොණපිටිය හොරයිසන් රෙස්ටුරන්ට් අධිපති වරුණ අලිස් මැතිතුමනි ඔබතුමාටත් එවැගේම වෙළඳ ව්‍යාපාරික ලස්සන්ත ප්‍රනාන්ද මැතිතුමනි ඔබතුමාට වෙළඳ ව්‍යාපාරික රංජිත් මැතිතුමනි ඔබතුමාට හරිත අපරල් පෞද්ගලික ලිමිට ආයතනයේ අධිපති සුගත් අලිස් මැතිතුමනි ඔබතුමාට වෙළඳ ව්‍යාපාරික ජගත් ප්‍රසන්න මැතිතුමනි ඔබතුමාට වෙළඳ ව්‍යාපාරික සනාලි කපුරු බණ්ඩාර මැතිතුමනි මැතිණියනි ඔබතුමියටත් එවැගේම වෙළඳ ව්‍යාපාරික ටිරෝන් ලෝ මැතිතුමනි ඔබතුමාටත් පිරා ලූචෝ මැතිතුමනි ඔබතුමාටත් අපි තාමත්ම ගෞරවයෙන් පහන් තිඩවැටි ආලෝකමත් කරන්නට ආරාධනය කරනවා වෙළඳ ව්‍යාපාරික තුෂාන් වරයිස් මැතිතුමනි ඔබතුමාට වෙළඳ ව්‍යාපාරික සමන්ත සුරවිර මැතිතුමනි ඔබතුමාට වෙළඳ ව්‍යාපාරික චාලට් මැතිණියනි ඔබතුමියට හර්ෂ ප්‍රසන්න ආයතනගරු අධිපති පර්සි මැතිතුමනි ඔබතුමාට ගෞරවයෙන් ආරාධනය කරනවා මේ සියල්ල අපට යෝධ හයියකුව ඒ නිසාම මේ ප්‍රසංගය අතිසාර්ථක වෙනවා වෙන සංවිධායකවරයා රුවන් සම්පත් එන්න සම්භාවනීය නෝනාවරු මහත්වරු වේදිකාවේ රැඳී ඉන්නේ ඔබ පැමිණිනතුරු ඔබේ වාසනාවන්ත දෑතින් විවර කර දෙන්න පහන් දෙට වැඩිය ආලෝකමත් කරන සොඳුරු මොහොත උදා කරන්න මෙන්න එනවා මේ පළාතේ අතිසාර්ථකම ප්‍රසංගයේ අයිතිකරුවා රුවන් සම්පත් වේදිකාවට එනවා රුවන්ට යෝධ හයියක් එකතු කරපෝ අනිල් ඔබත් ඉන්නව එන්න වේදිකාවට එවැගේම රවි ඔබත් එන්න වේදිකාවට මේ සියල්ල එකට එකතු වෙන තැන අතිසාර්ථකම සාන්ති ජුවාන් මේලා හත්වන ප්‍රසංගය ජය සමරෝගමස්සට මෙසේ ඔබට ආරම්භ වෙනවා අනිල් එන්න ඉදිරියට රවි එන්න ඔබ දෙපළගේ හයිය ගොඩක් වටිනවරු අන්ට ඒ ශක්තියයි ධෛර්යයක් උනේ මෙන්න එකට එකතු වෙනවා මේ සියලු නෝනවරු මහතුරු සමග පහන් දෙට වැඩි ආලෝකමත් කරන්නට රුවන්ට මහා ශක්තියක් ඕ අනිලුත් රවිත් අද වේදිකාවට එකතු වෙනවා Thank you.
සියල්ල එසේ සිදුවන විට පහන් දෙවිදියා ආලෝකමත් වුණා. පහනේ ආලෝකයේ ආශිර්වාදයක් වුණා. අපේ රුවන් ඔබත් යාළුවෝ දෙදෙනාත් පහන පත්තු කළා නම් හරි වටිනවා. එන්නක වේදිකාව ඉදිරියේ මොහොතකට මේ යාළුකම මේ මිතුරුකම අපේ සංගධායක මණ්ඩලයේ සියලුම මහත්වරුන්ට අපි තාමත ගෞරවයෙන් ආරාධනය කරනවා. මේක රුවන්ගේ හදවතේ තිබෙන රැඟතුකමත් එක්කලා කරන ආදරණීය ආරාධනයක්. සියලු සංවිධායක මණ්ඩලයේ අපේ නිලධාරි මහත්වරු හැම දිනාටම රුවන් ආරාධනය කරනවා. එන්න වේදිකාවට පහන් තිඩ වැටියක ආලෝකයේ අරගෙන අපි සමගියෙන් ආරම්භ කළ සමගිය නිකමුතුව සංවිධානය කළ මේ යෝධ ප්‍රසංගය සාර්ථක කරන්නට දහඩිය වහන්සිය කාලය විල මුදල වැය කළ සංවිධායක මඩුල එන්න ඉදිරියට දන්නා කියන ගමේ බොහෝ දෙනා ඇසුරු කරන සංවිධායක මඩුලට දෙන්නක හයියෙන් අපුරිය සාද්දට ගමේ හැමෝම එකතු වෙලා දෙන්න තව හයියෙන් මේ වසර වගේ නොවේ ලබන වසර තව සාර්ථක වෙන්න කියලා රුවන්ට අපි යෝධ හයිය ගමේ හැමදාමත් වගේම මෙවරත් ලබන අවුරුද්ද ලබා දෙන සුබ පණිවිඩයත් එක්කලා ඔබ මෙසුදී ඔබ ලබා දෙන සහයෝගයට රුවන් එකින් එක හොයලා එක්කෙනා එක්කෙනා කැඳවනවා වේදිකාවට එන්න පහන් දෙට වැඩි කාලෝකමත් කරන්නට කියලා ආලෝකමත් කළ සියලු සම්භාවනීය නෝනාරි මහත්වරු සංගධායක මණ්ඩල යාළුවන්ට ස්තුතියි. රුවන් වචනයක් කතා කරමු. කතා කරන අඩුයි බොහොම හොරයි. අද කතා කරන්න ඕනේ මොකද මේ ප්‍රසංගයේ 7 වෙනි අවුරුද්දේ රුවන් මම නිවේදකයා. බොහොම ස්තුතියි. ඒකට ලංකාවේ කාලයෙන් කාලයට වෙනස් වෙන වෙලාවක ඒ අවුරුදු ගානක් තියෙන යාළුකමත් එක්කලා වාහටම ආරාධනය කිරීම පිළිබඳව වගේම වසරින් වසර අලුත් වන මේ ප්‍රසංගය දකිනකොට රුවන් ප්‍රසංග හොයාගෙන යනවා බලනවා වේදිකාව පිටිපස්සේ මොනවද වෙන්නේ ඉදිරියේ මොනවද වෙන්නේ අද ජනප්‍රියම ගායකයා කවුද හොයනවා ටෙලිෆෝන් නම්බර් එක කවුරු අනුග්‍රහය දුන්නේ නැතත් අරන් එනවයි කියන තැන ඔබ තාත්තා හෙවණැල්ල වගේ ඉන්නවා යෝධ හයියට එහිඳා කියන්නකෝ මේ ප්‍රසංගය අරගෙන එනකොට වාදකකම් කටළු ගොඩක් තිබුණා ඒ ජයගත්තා අද 7 වෙනි වතාවට රුවන්ගේ හඬෙන් ස්තුති කරන්නකෝ අපට උදා උපකාර කරපු සියලුම දෙනාට ගොඩක් ස්තුති ප්‍රදේශවාසී සෑම දෙනාටම මට මේක හොඳින් කරගෙන යාමට අනුග්‍රහය ලබා දුන්නට මට වැඩි හොඳට පාලිත අයියා මේ දේවල් ගැන කියයි පාලිතයි ඔබට බාරයි බොහොම මාරුවෙන් හයියෙන් අපුඩියක් දෙන හයියෙන් මේ හයිය ලබන අවුරුද්දේ අපි රුවන්ට අනිවාර්යයෙන්ම ලබා දෙනෝ මේ පළාතේ තිබෙන අතිසාර්ථකම ප්‍රසංගයේ සඳ ජුවන් මේලා වෙලස හැඩ වැඩ වෙනවා අපි සූදානම් චතුරංගී ප්‍රධාන නුවර රංගීනා බාලිකාවියන්ට මේ වේදිකාව බාර කරන්නට සරස්වති දෙවියනේ ආරක්ෂා කරන ප්‍රසංගය ආරණ නරඹන දකින ඔබට සතුටම එකතු කරන්න මේ රැය වෙන් කර තබමු වෙන රංගීනා බාලිකාවියන් සාන්ත ජුවාන් මේලා ප්‍රසංගය ආරම්භ කරන මොහොතේ
චතු ප්‍රධාන රංගීනා චතුරංගී හරියටම කියනවනම් ඇය නුවරින් අපට දායාද කළ සුන්දරම රත්න කණ්ඩායම චතුරංග ප්‍රධාන රංගීනා අද මේ සුන්දර සන්ත ජුවන් මේලා හැඩ වැඩ කරවනවා ශක්ති චිමායතනයේ අධිපති ප්‍රසන්න පීරිස් මහතාට වායි ස්තුතිවන්ත වෙනවා අද මේ මොහොතේ පහන් තිර වැඩි ආලෝකමත් කරන්නට ඔබතුමා නොපෙමිණියාට කොයි මොහොතේ ප්‍රසංග පිටියට ඔබතුමා එන බව මම දන්නවා ශක්ති චිමායතනය ශ්‍රී ලංකාවට ජාත්‍යන්තර කිරුණ හිමිකර දෝල් කායවර්ධන සූර්යා මෙහෙවන ශක්ති චිමායතනය වේගම්පාර වාගමන වන් සන්ධියේ සතියේ දින 7ම උදේ 5 සිට රෑ 11 දක්වා පළපුරුදු උපදේශකයන් යටතේ කායවර්ධන පිළිපදව හදාරනව සියලු දෙනා යායුතු ශක්ති චිමායතනය අධිපති ප්‍රසන්න පීරිස් මහතාට වායිසුදිවන්ත වනවා නැවත නැවතත් මා වෙනුවෙන් මේ අවුරුද්දේ අනුග්‍රහකදායකත්වය ආදරයෙන් පළ කොට නිවේදන ශිල්පියා ස්ථාවර කොට මේ කටයුත්ත ගෙන යන්නට ලබා දුන්නෝ සහයෝගය පිළිබඳව හොඳයි එහෙමනම් ජය සමරුගම මේ සොඳුරු ක්‍රීඩාංගණයට තවමත් පැමිණෙමින් පවතින ආදරණීය රසික ඔබත් එක්ක අත්වල් බඳගෙන සාන්ත ජුවන් මේලා හත්වන අවුරුද්දේ ප්‍රසංගය මෙසේ විවර කරන්නටයි ප්‍රධාන වේදිකාවේ සිට අප සූදානම් වන්නේ. එහෙමනම් වේදිකාව වාර කරන වෙලාවේ රටම අලුත් වෙනස ගැන කතා කරන මොහොතේ එදා සනිදප ආරම්භයේදී ඇහුණු හඬට රටම ආදරය කළා වගේම වර්තමානයේ එකමුතුකම රජමුතු වගේ තබාගෙන හෙළ සඳර්ශන කලාවේ අංක 1 අදත් හිමි කරගෙන සංගීත ලෝකයේ විජයග්‍රාහි තැනක රැජබෙන සනිදපටයි සාන්ත ජුවන් මේලා හැඩවැඩ කරන්නට හුරු පුරුදු ආදරණීය සංගීත රිද්මයේ අද මේ පිටිය වෙනස් කරන්නට ආදරෙන් ආරාධනය එමනම් සියල්ලම අත් එකතු කරලා දෙන්න හයියෙන්